නැගලා එන්න. ඉඳින්න මාත් යනවා. අම්මෝ මේකට නම් මට නම් නගින්න බෑ. එහෙනම් ඉන්න මම නැගලා එන්නම්කෝ. අක්කේ උඩ නම් මාර ලස්සනයි. ඔයත් නගින්නකෝ. දැන් හිටියා ඇති බහින්න. තියෙනවා. වඩාගමු දාන්න ටිකක් හදමු. එයා කල්ලා දෙන්නකො මං අල්ලන්න. අපේ අද නම් සියඹලා ටිකක් වැඩියෙන් ඇහිඳ ගත්තා නේද? අද නම් ගොඩක් එන්න ගත්තා තමයි. අපි පොඩි වැඩක් කරමුද? මටත් ඕක හිතුණා. අපි මේ වගේ කෑමක් හදමුද? කෑම ටිකක් චට්නියකුයි එන්ට ජූස් එකකුයි ජෑම් එකකුයි හදමු. ජූස් පැත්තකින් තියලා අපි ඉස්සෙල්ලා මේකෙන් ජෑම් එකකුයි චට්නියකුයි හදමුද? මම චට්නිය හදන්නම් ඔයා ජෑම් එක හදන්න. එයා තෝරලා ඉන්න ඉස්සෙල්ලාම. අක්කේ සියඹලා ටික සුද්ධ කරලා දාන්න මේක හොඳයි නේද? ඔව් මැටි භාජනයක් තමයි ගන්න ඕන ඕකට. වෙන භාජන හරියන්නේ නැහැ. යන්නකෝ ඔක.
නංගි මෙහෙ එන්නකො ටිකක්. මේ ඇට ටික අයින් කරනකො. එහෙනම් ඔයා මේක මේ කරන්නකො මං එතකන් ඉඟුරු සිදුරුණු ටිකක් අඹරන් එන්න.
අප්පේ මේ සියඹලා ජෑම් එක හරිම රහයි නේද? ඒක තමයි නම් කියන්නේ දෙවත්තෙන් ගන්න පුළුවන් දේවල් වල රසයයි ගුණාත්මක භාවය දෙකම වැඩි කියන්නේ. ඔව් අක්කේ ගස් යට සියඹලා නම් කොච්චර ඔහේ වැටිලා නරක් වෙලා යනවද? මේ වගේ දේවල් හදලා වෙලා ඉදිනදා පාවිච්චි කරගන්න එක කොච්චරනම් හොඳයිද? අපේ චට්නියක් නියම හදන්නට ඇවිල්ලා නේද? සියඹලා වලින් තව කොච්චරනම් දේවල් කරන්න